ආයුබෝවන් හැමෝටම ලස්සන දවසක් ප්‍රාර්ථනා කරනවා සුපුරුදු පරිදි. ඉතින් ඔබ දන්නවා මම සුරජ් චාමර බ්ලොසම්ස් පවුලේ සාමාජිකයෙක් විදියට මීට පෙර සුරජ් චාමර නමින් නාලිකාවක්, ඒ වගේම බ්ලොසම්ස් ෆැමිලි නමින් නාලිකාවක් වශයෙන් අපි නාලිකා දෙකක් YouTube එකෙන් ඉදිරිපත් කරලා තිබුණා. ඉතින් කාලෙක ඉඳලා ඒ තුන්වෙනි නාලිකාව විදියට ලයිව් නාලිකාව, ලයිව් චැනල් එක අපි කරගෙන යනවා. මොකද පළමු චැනල් දෙකේ වැඩ කටයුතු දැන් ඒකේ වීඩියෝ ඉදිරිපත් කිරීම අපි සම්පූර්ණ කරලා තියෙන නිසා. ඉතින් ලයිව් චැනල් එකේ තමයි එතනින් එහාට දිගටම වීඩියෝ කරගෙන ආවේ. ඊට අමතරව හේලියන්ස් ක්‍රියේෂන්ස් කියන නමින් අපේ තවත් චැනල් එකක්, ඒ වගේම World India Sri Lanka Bridge කියන නමින් චැනල් එකක් සහ ඒ වගේම පාත් කියන නමින් චැනල් එකක් වශයෙන් ඒ ඒ චැනල් එකෙන් බලාපොරොත්තු වෙන පර්පස් එක නැත්තම් අරමුණට අනුව අපි ඒ නාලිකා ඉදිරියට කරගෙන යනවා. ඉතින් ඒ පිළිබඳව දැනටමත් අපි මේ නාලිකාව හරහා කතා කරලා තියෙනවා. ඒ ගැන විස්තර දීලා තියෙනවා. ඉතින් එතනින් එහාට දැන් මේ ලයිව් නාලිකාවේ සුරජ් චාමර විසින් කරනු ලබන ඉන්ටර්විව්ස් කියන කැටගරි එක යටතේ නැත්තම් ප්ලේලිස්ට් එක යටතේ අපි එකතු කරන ඉදිරිපත් කරලා තියෙන වීඩියෝ වලට මේ වීඩියෝ එකත් එකතු කරන අතරෙම විශේෂ දැනුම් දීමක් විදියට කියන්න කැමති. මීට අමතරව අපි මුහුණු පොතේ මගේ මුහුණු පොතෙන් ආරම්භ කරපු ලයිව් පේජ් කියන Facebook page එක දැන් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේ ලයිව් චැනල් එකට සමාන්තරව මෙහි පළ කරන අන්තර්ගතයන් ඒ ලයිව් පේජ් එකෙත් පළ කරන්න අපි කටයුතු කරනවා. ඉතින් ඒ අනුව දැන් මේ ප්ලේලිස්ට් එකේ මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. මේ ප්ලේලිස්ට් එක මුලින්ම ආරම්භ කරලා දැන් ඉදිරියට කරගෙන යන අතරේ ඒ වගේම ඊට අනුරූපව ලයිව් පේජ් එකෙත් මේ වීඩියෝ එක ඒ ප්ලේලිස්ට් වෙනුවට ඇල්බම් විදියට එම තේමාවෙන්ම සකස් කරලා ඉදිරියට කරගෙන යනවා. ඉතින් ඒ විදිහට දැනටමත් ලයිව් පේජ් එකේ ඒ ඇල්බම් අනුව ඒ කන්ටෙන්ට් අපි පළ කරලා තියෙනවා. ඉතින් ඒක හරහා අපේ ජීවිතය පිළිබඳ අපේ කියවීම ඔබට ඉදිරිපත් කරන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ මේ සියල්ල හරහා. ඉතින් මේ වන විට ඒ ලයිව් පේජ් එක ලයිව් චැනල් එකෙත් දෙකම සමාන්තරව මේ විදියට වීඩියෝ පළ වේවි. ඉතින් මේක ඒ පිළිබඳ දැනුම් දීමක් නැත්තම් ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි. මෙතනින් එහාට අපි ඒ ඒ ප්ලේලිස්ට් ඇතුලේ නැත්තම් ඒ ඇල්බම් ඇතුලේ කතා කරන දේවල් ඔබේ ජීවිතේට ප්‍රයෝජනවත් වෙන වැදගත් දේවල් අපේ ජීවිත අත්දැකීම් ඇසුරෙන් ඔබත් එක්ක බෙදා ගන්න අපි නිරන්තරයෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකත් ඒ පණිවිඩය දැනුම් දෙන ගමන් ඔබට මේ ලයිව් චැනල් එක ඇතුළු අපේ අනිකුත් චැනල් සහ අනිකුත් සෝෂල් මීඩියා ඒ සමූහයත් එක්ක ඒ වගේම ලයිව් පේජ් එකත් එක්කත් සම්බන්ධ වෙලා ඉන්න කියලා කාරුණිකව මතක් කරනවා. ඉතින් හැම දෙනාටම ජයෙන් ජයම සුපුරුදු පරිදි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් නැවත ඊළඟ කන්ටෙන්ට් වීඩියෝ එකකින් නැත්නම් පෝස්ට් එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම ලස්සන දවසක් ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි..